අද අපි අන්බොක්ස් කරන්න යන්නේ power extension එකක්. තවත් අන්බොක්සිං එකකට ඔයගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා. අද අන්බොක්ස් කරන්න යන්නේ කම්පියුටර්ස් විතරක් නෙමෙයි ඕනම ටෙක් ගැජට් එකක් පාවිච්චි කරන කෙනෙකුට වැදගත් වෙන ඒ වගේම අවධානය යොමු කරන්න ඕන ගැජට් එකක් ගැන. ඉතින් මේක තමයි Fujitsu SP621 Surge Protector එක. ඉතින් බොහොම සරලව කියනවා නම් මේක ඇවිල්ලා power cord එකක් එහෙම නැත්නම් power extension එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපි power extension එකක් පාවිච්චි කරන්නේ අපේ wall outlet එකේ ඉඳලා එහෙම නැත්නම් බිත්තියේ ඉඳලා ගන්න පුළුවන් extend කරලා අපේ devices වලට අපි පාවිච්චි කරන smartphones, computers, laptops මේ වගේ දේවල් වලට power එක බෙදලා දෙන්න ගන්න unit එකක් විදිහට. ඉතින් ගොඩක් කට්ටිය කරන දෙයක් තමයි මම කලින් වීඩියෝස් වල කියලා තියෙන දෙයක්. ගොඩක් වියදම් කරනවා තමන්ගේ ස්මාර්ට්ෆෝන් එකට එහෙම නැත්නම් ලැප්ටොප් එකට එහෙම නැත්නම් තමන්ගේ ඩෙස්ක්ටොප් එක හදන්න. ඊට පස්සේ ඒකේ ආරක්ෂාව ගැන හිතන්නේ ගොඩක් අඩුවේ. ඉතින් මේ නිසා සෑහෙන ලොකු අලාභ එහෙම නැත්නම් පාඩු සිද්ධ වෙන අවස්ථා ගොඩක් තියෙනවා. මේ Fujitsu SP621 කියන මොඩල් එක දැනට මාකට් එකේ රුපියල් 6500ක් විතර වෙනවා. right. මේකේ තියෙන features ගැන කතා කරන්න කලින් අපි බලමු පැකේජ් එකේ මොනවද තියෙන්නේ කියලා. right. ඉතින් මේ තමයි අපේ Fujitsu SP621 power extension එක. එහෙම නැත්නම් surge protector එක. ඉතින් මේ වගේ surge protector එකක් ඕගොල්ලෝ පාවිච්චි කරොත් ඔයාලට හම්බෙන benefits ටික ගැන තමයි මේ කියන්න යන්නේ. ඉතින් මේකේ ඇවිල්ලා ඔයාලට පේනවා ඇති full square pin ports 6ක් තියෙනවා ඔයාලගේ devices වලට. ඉතින් මේක ඇවිල්ලා ගොඩක් වැදගත් වෙනවා. මොකද මේ port හැම එකක්ම auto locking mechanism එකකින් lock වෙලා ඉන්නේ. ඉතින් ඒක ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. නොදැනුවත්ව සිද්ධ වෙන්න පුළුවන් අත්තරදීම් අනතුරු වලින් වළක්ව ගන්න. ඉතින් මේකේ තියෙන විශේෂත්වයක් තමයි මේ surge protector එක ඔයාලා connect කරපුවාම මේ extension එක ඔයාලා බිත්තියේ power එකට connect කරපුවාම ඒ power line එක earth වෙලාද නැද්ද කියලා මේ තියෙන LED indicators වලින් ඔයාලට පෙන්නනවා. ඉතින් ගොඩක් වෙලාවට computers පාවිච්චි කරද්දී ඔයගොල්ලෝ system එක බැරි වෙලාවත් ඇල්ලුවොත් ඒකේදී ඔයාලට current එක වදිනවා නම් ඒ කියන්නේ ඔයාලගේ system එක හරියට earth වෙලා නැහැ කියන එක. ඉතින් ඒකට ඔයාලගේ computer එකේ ඉඳලා එන plug එක අනිවාර්යයෙන්ම 3 pin එකක් වෙන්න ඕනේ earth එකත් එක්ක. ඒ වගේම තමයි මේ වගේ surge protector එකක් එහෙම නැත්නම් power cord එකක් පාවිච්චි කරනවා නම් ඕගොල්ලොන්ට ඒ security එක හම්බ වෙනවා. ඔයාලට check කරගන්න පුළුවන් මේක earth වෙලාද නැද්ද කියන එක. ඉතින් ඒක ගොඩක් වෙලාවට බලපානවා ඔයාලගේ USB port වලින් වැඩිපුර current එක එන්න, ඒ වගේම system එකෙන් current එක වදින්න. මේ වගේ දේවල් smartphone වගේ devices වලටත් එච්චරම සුබදායක නැහැ. ඉතින් ඒක ඇවිල්ලා එක feature එකක්. ඒ වගේම මේකේ USB ports 4ක් තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට වැදගත් වෙනවා. ඔයාලගේ device එක ඔයාලා සාමාන්‍යයෙන් data cable එකෙන් නම් charge කරන්නේ. මොකද ඔයාලටත් මේ අත්දැකීම ලැබිලා ඇති. සාමාන්‍යයෙන් ඔයාලගේ smartphone එකත් එක්ක ආපු original power adapter එක නැත්තම්, එහෙමත් නැත්තම් ඔයාලා වෙන charger එකකින් ඔයාලගේ phone එක charge කරන්න ගියොත් ගොඩක් වෙලාවට අර original charger එකෙන් charge කරපු වෙලාව වගේ වැඩි වෙලාවක් යනවා. එහෙම නැතුව බැරි වෙලාවත් ඊට වඩා වැඩි ampere ගානක් තියෙන charger එකකින් නම් ඔයාලා phone එක charge කරන්නේ ඊට වඩා ඉක්මනට ඒක charge වෙන්න පුළුවන්. හැබැයි ඒක battery එකට හොඳ නැහැ smart device එකේ. ඉතින් මෙතනදී මේ power extension එකේ මේ USB port හරහා ඔයාලගේ device එකට හරියන ampere ප්‍රමාණය automatically adjust වෙනවා. ඉතින් ඒක ඇවිල්ලා ගොඩක් වැදගත් වෙන දෙයක්. ඔයාලා data cable එක පාවිච්චි කරලා ඔයාලගේ smart devices charge කරනවා නම්. ඉතින් ඒ වගේම තමයි මේකේ එක port එකක් තියෙනවා Qualcomm devices වල එන quick charge කියන technology එක පාවිච්චි කරලා ඔයාලගේ device එක ඉතාමත් වේගෙන් charge කරන්න පුළුවන් technology එකක් තියෙනවා. ඉතින් මේකේ වැදගත්ම දේ වෙන්නේ මේ adaptive USB charging කියන feature එක smart devices පාවිච්චි කරන කට්ටියට. ඉතින් ඒ දේ තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේක wall mount කරන්නත් screws දෙකක් තියෙනවා.
ඉතින් ඒ වගේම තමයි මීටර් 2ක එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක් මේකේ දීලා තියෙනවා. ඕගොල්ලන්ට ඒ කියන්නේ සාමාන්‍යයෙන් අඩි 6ක විතර දුරට එක්ස්ටෙන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේකේ තියෙන වැදගත්ම ෆීචර් එක මේක නම් කරලා තියෙන්නේ සර්ජ් ප්‍රොටෙක්ට් එකක් විදිහට. ඒ කියන්නේ මේක ඕවර් වෝල්ටේජ් වලින් එහෙම නැත්නම් විශාල විදුලියක් ආවොත් එතනදිත් ඔයාලගේ සිස්ටම් එක ඔයාලගේ ස්මාර්ට් ඩිවයිසස් මේකට කනෙක්ට් කරලා තියෙන දේවල් ආරක්ෂා කරන්න තමයි හදලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලගේ ඩිවයිසස් වලට පවර් එක දෙන විදිහ සහ අර්ත් වීම ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න කියලා හැමෝටම කියනවා. ඉතින් මේ අන්බොක්සිං එකට අපිට මේ සර්ජ් ප්‍රොටෙක්ට් එක පවර් කෝඩ් එක්ස්ටෙන්ෂන් එක දුන්නේ දෙහිවල නැනෝටෙක් එකෙන්. ඔයාලට පුළුවන් මේ ඩිවයිස් එක දෙහිවල නැනෝටෙක් එකෙන් ගන්න. ඒ වගේම එයාලගේ වෙබ්සයිට් එකට යන්න www.nanotech.lk එකෙන්. ඉතින් එතනදී ප්‍රයිස් එක හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන් මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි channel එකට support කරන්න කැමති නම් ඔයාලට පුළුවන් www.pcguide.lk/shop කියන තැනට ඇවිල්ලා PC Guide LK branded t-shirts ගන්න. ඉතින් ඒ වගේම තමයි තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න channel එකට. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.